ඉතින් ඔයාට කුරුණෑගල බ්‍රාන්ච් එක ගැන මොකද්ද තියෙන අයිඩියා එක? බ්‍රාන්ච් එක හොඳයි. නියමයි. නෙක්ස්ට් ලෙවල් එකෙන් තියෙනවා. නියමයි. ඉතින් කුරුණෑගල බ්‍රාන්ච් එක ගැන මොකද හිතෙන්නේ හෂා? සුපිරි, ආයි කියන්න වචන නෑ. නියමයි. කුරුණෑගල බ්‍රාන්ච් එක කොහොමද හිතෙන්නේ? සුපිරි. නියමයි. කුරුණෑගල සෙට් එකට ඔන්න ලොකු චාන්ස් එකක් හම්බ වුණා අපේ අලුත්ම බ්‍රාන්ච් එක කුරුණෑගල ඕපන් කරාද? යනවා අද කුරුණෑගල බ්‍රාන්ච් එක ඕපනින් එකට. ඉතින් මෙයා අද ලස්සනට ඉන්නවා. පේන්නේ නෑ. ලොක් කරලා දොයි පිටිපස්ස. ඉතින් නන්දනත් යනවා අපිත් එක්ක. ඉතින් උදේ පාන්දර ෂර්ට් එක අවුල් වෙලා දැන් ආයේ ෂර්ට් එකක් ගන්නවා, කොළ පාට ෂර්ට් එකක්. ගත්ත ෂර්ට් එකක් යාළුවනේ. ගේනවා නම් එහෙම. ඉතින් ඔතනින් එහාට තමයි හොඳම දේවල් ටික තියෙන්නේ. ඉතින් ඊකස් ටෙක් කියලා කියන්නේ මගේ ජීවිතේත් මාර දේවල් ටිකක් ඉගෙන ගත්ත සහ මගේ ලයිෆ් එකේ මම හිටපු තැනින්, ලෙවල් එකක් අප් වෙන්න උදව් කරපු තැනක්. ඉතින්, අපේ පස්වෙනි බ්‍රාන්ච් එක ඕපනින් එක තමයි අද තියෙන්නේ කුරුණෑගල බ්‍රාන්ච් එක. ඉතින් කුරුණෑගල කියලා කියන්නේ, ගොඩක් අයට ලොකු චාන්ස් එකක් හම්බ වෙන තැනක් දැන්. ඉතින් ඔයාලට පේනවා ඇති වාහන ස්කොඩ් එකෙන් අපේ, ඩිරෙක්ටර් බෝඩ් එක ඇවිල්ලා එතනින් පස්සේ ඕපනින් එකේ වැඩ කටයුතු ටික ගියා. ඉතින් මාරම ලස්සන බ්‍රාන්ච් එකක් තියෙන්නේ. ඔයාලට ඇවිල්ලා විසිට් කරලා ඔයාලගේ, ට්‍රේඩින් ලයිෆ් එක පටන් ගන්න පුළුවන් හරියට මුලින් ඉඳලා ෆිසිකල් සම්බන්ධ වෙලා ඉගෙනගෙන. ඕපනින් එකත් අපි හිතුවට වඩා නෙක්ස්ට් ලෙවල් එකේ තිබ්බා. ඉතින්, කුරුණෑගල ඔයාලට ඔන්න චාන්ස් එක තියෙනවා දැන් ෆිසිකල් ඉගෙන ගන්න. කුරුණෑගල සෙට් එකට ඔන්න ලොකු චාන්ස් එකක් හම්බ වුණා අපේ අලුත්ම බ්‍රාන්ච් එක කුරුණෑගල ඕපන් කරාද. ඉතින් අපි දැන් ගිහිල්ලා එන්නේ ඒ ඕපනින් එකට. ඉතින්, කුරුණෑගල අවට ඉන්න අයටත් පුළුවන් ෆිසිකලි සම්බන්ධ වෙලා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න, ඉගෙනගෙන ඔයාගේ ලයිෆ් එක සාර්ථක කරගන්න. ඉතින් අපේ පස්වෙනි බ්‍රාන්ච් එක තමයි කුරුණෑගල ඕපන් වුණේ. මුල ඉඳලා හරියට ඉගෙනගෙන ඔයාගේ ලයිෆ් එක වෙනස් කරගන්න අයිඩියා එකක් තියෙනවා නම් මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න ඔයාලට සම්පූර්ණ වැඩි විස්තර දැනගන්න පුළුවන්. හදන්නේ දැන් ගෙවල් පැත්තට දැන් ඔක්කොම හෙම්බත් වෙලා ඉන්නේ බ්‍රාන්ච් එක ඕපන් එක ඉවරයි. ඉතින් අපි ආයෙත් හයිවේ එකට දානවා. ගියර් එක කඩන්න සුදු. ගියර් එක කඩන්න සුදු. සෙකන්ඩ් එක. සෙකන්ඩ් එකට. හොඳයි. හොඳ හැකියාවක්. පොඩ්ඩක් වෙලා යනවා කල්පනා කරලා. තර්ඩ් එකට කඩන්න බා. එහෙනම් පහටද කොහෙද කැඩුවේ මං හිතන්නේ. මම කෙලින් තනි කෙලින් ඉස්සරහට දාන්න. හරිනේ. ෆෝර්ත් එකට කඩන්න. හොඳයි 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 හොඳයි. අනේ මම ඊළඟට ගන්න බැහැ. මාර ලස්සන view එකක් තියෙනවා. ඉතින් ඔයාට කුරුණෑගල බ්‍රාන්ච් එක ගැන මොකද්ද තියෙන අයිඩියා එක? බ්‍රාන්ච් එක හොඳයි. නියමයි. නෙක්ස්ට් ලෙවල් එකෙන් තියෙනවා. නියමයි. ඉතින්, කුරුණෑගල බ්‍රාන්ච් එක ගැන මොකද හිතෙන්නේ හෂා? සුපිරි, ආයි කියන්න වචන නෑ. නියමයි. කුරුණෑගල බ්‍රාන්ච් එක කොහොමද හිතෙන්නේ? සුපිරි. නියමයි. ඉතින් මීරිගමට අපි ආවා.